21 වසරේ ජීවත් වුණත් ලංකාවේ අද සමාජයේ අපි ජීවත් වන සමාජය තුළ වැඩිපුරම ප්‍රජනක සෞඛ්‍ය සම්බන්ධව තියෙන්නේ මිත්‍යාවන් වලින් පිරුණු තත්වයක්. ඉතින් නිතරම අපිට අහුණු දෙයක් තමයි මම අහලා තියෙන දෙයක් තමයි මගේ වැඩිහිටි පරම්පරාවෙන් උපත් පාලන ක්‍රම සහ පෞල් සැලසුම්කරණය සම්බන්ධව කතා කරද්දී මේ උපත් පාලන ක්‍රම නිරන්තරයෙන් පාවිච්චි කරනකොට දරු ගැබක් පිළිසිඳ ගැනීම ඇති හැකියාව හරිම අඩුයි. ගොඩක් වෙලාවට පෞල් සැලසුම්කරණය තුලින් දරුඵල නැතිව යනවා කියන කාරණාව. හැබැයි මේ වැඩමුළුවත් එක්ක සම්බන්ධ වීම තුළින් මම වඩා ජීව විද්‍යාත්මකව සහ මේකේ තියෙන ඇත්ත මොකක්ද කියන එක හොඳින් අවබෝධ කරගත්තා. මට කරුණ සහිතව පැහැදිලි කරගන්න පුළුවන් වුණා. එකක් විතරයි ඒ වගේ මිත්‍යාවන් ගොඩක් ගැන තියෙන මිත්‍යාවන් බැහැර කළ ඒක ඇත්ත තත්ත්වය මොකක්ද කියන එක මම දැනගත්තා. ඒ වගේම තමයි මතක් කරොත් දැන් අපේ වැඩිහිටි පරම්පරාව මම ගත කරන ජෙනරේෂන් එකෙන් උඩ අපේ අම්මලා තාත්තලගෙන් මම දැනගත්ත ඒ කියන්නේ එයාලගේ පරම්පරාවෙන් ගත්ත හොඳ දෙයක් තමයි දැන් ගෑනු ළමයිගේ ඔසප් චක්‍රය සම්බන්ධව ගත්තම කලින් තිබුණු පසුගාමී තත්ත්වය ටිකක් අඩු වෙලා තියෙනවා. මගේ අම්මලගේ පැත්තෙන් ගත්තොත් එයාලේක කියන්නේ කැත දෙයක් ඒක චරා දෙයක් හරි අපිරිසුදු වකවානුවක් විදිහට සලකන්න ඒක අතිශය සාමාන්‍ය දෙයක්. මගේ පවුලේ තාත්තා මල්ලි වුණත් ඒ කාලෙදි මට සහයෝගයෙන් මාත් එක්ක කටයුතු කරනවා. ඉතින් අර මිත්‍යාවෙන් බැහැර වෙලා ඒගොල්ලන් එහෙම කටයුතු කරන එක ගහන ළමෙක් විදිහට මට ගොඩක් වැදගත් සහ මට ඒක ලොකු සවියක් විදිහට මම දකිනවා.